Welcome to E-Pal channel. Grow your business. Payoneer එක්ක ඔයාගේ තියෙන ව්‍යාපාරය දියුණු කරගන්න කොහොමද ඉදිරියට යන්නේ මේක eBay ගැන නෙමෙයි මෙතන eBay දැන් මේ channel එක බලලා ගොඩාක් කට්ටිය ඉන්නවා eBay වලින් එහාට ගිහලා තමන්ගේ business එක develop කරගන්න යන්න. ඒකට ඒ කට්ටියක් තියෙන ඊට අමතරව direct shipping කරන direct shipping කියන්නේ මේ eBay direct shipping නෙමෙයි යාගේ වෙනම store එකක් හදලා නැත්නම් යාට වෙනම channel එකකින් එන විදියට ඒ කියන්නේ වෙන source එකකින් ඒ විදියට business grow up කරන කට්ටිය ඉන්නවා. එතකොට ඒක අපි හිතුවොත් අපි පුංචිම තැන ඉඳන් උඩට යනකොට ඒ කියන්නේ example එකකට අපි සිල්ලර දෙයක් විකුණනවා නම් ඒ කියන්නේ අපි හිතමු earrings විකුණන කෙනෙක් නම් right එයාගේ මොනවා හරි විදියකට earring විකුණනවා නම් පොඩිම දෙයකට ඒකේ garment එකක් කරන කෙනෙක් දක්වා startup companies මේ ඔක්කොම තියෙනවා මේ ඔක්කොම ලංකාවට මුදල් ගෙන්න ගන්නකොට තියෙන බැරරුම් දේවල් ගොඩක් තියෙනවානේ එතකොට PayPal through අපිට ගෙන්න ගන්න බෑ එතකොට Payoneer through ගෙන්න ගන්න පුළුවන් විදිහට මේ කතා කරන individual කෙනෙක් හෝ business එකක් තියෙන කෙනෙක් එතකොට ඒක හරි process එකට කරගන්න අවශ්‍ය නම් හරි process එකට කරගන්න උවමනාව තියෙනවා නම් contact කරන්න පුළුවන් මාව E-Pal through එතකොට email address එක mention කරලා තියෙනවා description එකේ ephelponline@gmail.com email address එක එතකොට contact කරලා ඔයාලට පුළුවන් එතකොට ඔයාගේ Payoneer account එකක් හරි ආකාරව හදාගෙන ඒක හරි විදිහට establish වෙන්න. enter your establishment කියලාත් ඒක mention කරලා තියෙනවා ඔයාගේ establishment එකට හරියාකාර path එකකින් හරි විදිහට enter වෙන්න. enter වෙලා ඔයාට හැකියාව ලැබේ ඒක හරියාකාරව ඒ කියන්නේ genuine විදිහටම කරගෙන යන්න. ඉතින් ඒකට අවශ්‍ය වෙන දේවල් කිහිපයක් තියෙනවා. ඉතින් ඒකයි මම මේ විදිහේ වීඩියෝ එක කරන්නේ. මොකද eBay sellers ලගේ Payoneer link කරන එක synchronize process එකක් තියෙනවා. ඒක eBay එක ඇතුළෙම කරනවා. හැබැයි එතනින් එහාට යන අපේ ගොඩක් ඉන්නවා මේ online field එකේ සල්ලි earn කරන. එතකොට online විතරක් නෙමෙයි. එතකොට තව මං කිව්වාගේ garment තියෙනවා, gym business කරන කට්ටිය ඉන්නවා. එතකොට තව handcraft කරන මේ ඔක්කොම ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට හරියාකාරව process එකක් නැතුව ඇති. ඉතින් ඒ process එකක් එක්ක හරියාකාරව Payoneer එකත් එක්ක ගනුදෙනු කරලා ඉදිරියට යන්න, ඒ කියන්නේ secure payments. මෙන්න මේකයි කියන්නේ. එතකොට Payoneer එක ඇතුලෙන් මේ සල්ලි ටික ලංකාවට ගෙන්නගෙන ඔයාට ඒක හරියාකාරව business එකක් විදිහට develop කරගෙන යන්න පුළුවන් විදියට අපිට දැන් මේක ඇවිල්ලා තියෙනවනේ කියන්නේ PayPal නැතුව ඉතින් ඒක හරියාකාර කරගන්න තමන්ට අවශ්‍යතාවය තියෙනවා නම් තමන්ට අවශ්‍ය නම් contact කරගන්න business එකක් විදියට එතකොට ඒක හරියටම මට උදව් කරන්න පුළුවන් ඒකෙදි guidance එකක් ලැබෙනවා recognition එකක් අනිවාර්යයෙන්ම ලැබෙනවා ඔයා business එකක් විදියට develop වෙන්න. ඉතින් මේක තනි පුද්ගලයෙක්ගේ එක ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. සුළු පරිමාණයක් වෙන්න පුළුවන් මධ්‍ය පරිමාණයක මහා පරිමාණ වෙන්න පුළුවන් ඕන එකක් වෙන්න පුළුවන් හැබැයි හරි process එකට යනවා නම් තමන්ට හරි guidance එකත් එක්ක බොහොම hassle free කරගන්න හැකියාව ලැබෙයි. ඉතින් කැමති නම් මේ වගේ දෙයක් කරන්න ephelponline@gmail.com email address එකට එවන්න පල්ලෙහා mention කරලා තියෙනවා. ඒකේ subject line එකෙන්ම mention කරලා මොකද email කිහිපයක් එනවා වෙන වෙනම මේ සම්බන්ධ බහ eBay සම්බන්ධව. එතකොට වෙනම ඔයා මේ mention කරලා කියන්නේ එවන්න ඔයා එහෙම මේකට join වෙන්න හරි ඔයාට එකක් හදාගන්න ඊම අවශ්‍ය නම් Payoneer partnership කියලා හරි නැත්නම් Payoneer business request හරි business requirement හරි කැමති එකක් එවන්න mention කරලා එතකොට මට පහසු වෙයි ඒක track down කරලා ඒකට අවශ්‍ය කරන guidance එක ලබා දෙන්න. මතක තියාගන්න contact number එකකුත් එක්ක එවන්න. එතකොට පුළුවන් වෙයි guidance එකක් ලබා දෙන්න. ඉතින් හිතනවා මේකෙන් ලොකු දෙයක් ලැබෙයි කියලා මොකද business එක develop කරන තැනට ඒ කියන්නේ eBay වලින් එහාට ගිහලා අපිට business එක තනියෙන් develop කරගෙන ඉදිරියට යන්න හැකියාව ගොඩක් ලැබෙයි කියන ඊට අමතරව eBay ශේෂ්ත්‍ර නැති කට්ටියට උනත් වෙන ශේෂ්ත්‍රක ඉන්නවා නම් ඒකේ අපහසුතාව වලට මුහුණ දෙනවා නම් එතනින් පුළුවන් Payoneer එකකින් guidance එකක් ලබා දෙන්න ඒකට මට මැදිහත් වෙලා කටයුතු කරන්න පුළුවන්. ඉතින් ඒක ආරාධනයක් ඒ වගේම advice එකක්. ඉතින් Tamanට කැමති නම් පුළුවන් එකතු වෙන්න. Right, එහෙනම් බොහොම ස්තුතියි. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. channel එක E-Pal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධ ඉදිරියට යන අපේ channel. All the very best. Bring order Sri Lanka. Happy selling.